මං හිතන්නේ තරගකරුවන්ට ඇර අනිත් අය ඔවුන්ට සහයෝගය ලබා දෙන්න. මොකද ආරම්භක ස්ථානයේ සිට පිටි භාජනය තියෙන තැනට ඔවුන් දුවගෙන යන්න ඕනේ. ඒ නිසා ඔවුන්ට එම ස්ථානයේ ඉඩ ලබා දෙන්න. මොකද නැත්තම් බාධාවක් මතුවෙයි ඔවුන්ට තරගයට ඉදිරිපත් වීමේදී ජයග්‍රහණය කරන්න. ඒ නිසා සියලු දෙනාම සහයෝගය ලබා දෙන්න. ආරම්භ වුණා තරගය. මං හිතන්නේ ජයග්‍රාහකයා පිටි එන්න. මෙයාගේ අත ලිව්වොත් හොඳයි, මොකද කටේ රුබිලා තියෙනවා. ඔබගේ නම සඳහන් කරන්න. හේෂාන්, මං හිතන්නේ අද දවසේ පැවති තරඟ වලින් විශේෂ තරඟ දෙකකට ඉදිරිපත් වුණා මොහු කොට්ටපොළ තරඟ. ඉතින් මට ඒ අවස්ථාවේදී ඔබව මුණ මේ සඳහා සහභාගි කරගන්න බැරි වුණා. මුලින්ම කියන්න කොට්ටපොළ තරඟයේ ඔබ මීට පෙර තරඟ වලට සහභාගි වෙලා තිබෙනවද? ගෙවල් පැත්තේ. ගෙවල් පැත්තේ තරඟ වලට සහභාගි වෙලා තියෙනවා. ඉතින් එහි ලැබූ පන්නරත් එක්ක තමයි ඔබ අද ජයග්‍රහණය කරේ. ඉතින් ඔබට ඒ සඳහා සුබ පතනවා. ඒ වගේම තමයි මේ ඔබ පිටි භාජනයේ තියෙන රුපියලත් අරගෙන ඉක්මනට දුවගෙන ආවා. කොහොමද අපි ඔබ ඔක සොයාගත්තේ? පිඹලා තමයි හොයාගත්තේ නේද? හරි, ඔබට සුබ පතනවා ජයග්‍රහණය වෙනුවෙන්. හොඳයි, අපි ආරම්භ කිරීමට නියමිතයි සගයාට කිරි කැවීමේ තරඟය. ඒ සඳහා ප්‍රධාන කාර්යාලය නියෝජනය කරමින් අරුණි ප්‍රසාන් යුගලය, නෙළුම් ඉන්දික යුගලය.